මන්ත්‍රීවරු විසින් හොඳේ අනේ ඒක වැඩක් තියෙනවා සර්. ඒක තමයි කියන්නේ පුතා මේ ක්‍රමේ හදාගෙන තියෙන්නේ කෙලින්ම ඒගොල්ලන්ගේ බඩ වඩා ගන්න තියෙන්නේ හොඳේ එතකොට සර් ඕන ගානක් ඉල්ලන්න පුළුවන්ද? ඉතින් පුතේ කවුරු මන්ත්‍රීවරයෙක් ගෙනාවා කියන්නකො යෝජනාවක් අපි හිතමු දැන් ඔයගොල්ලන්ට ඕනකම තියෙනවා කියන්නකො ලක්ෂ 5ක් කරගන්න පඩිය කවුරු හරි යෝජනාවක් දානවා පාර්ලිමේන්තුවට මන්ත්‍රීවරට ලක්ෂ 5ක් වැඩි කරන්න ඕන ඉතින් මේක ඡන්දයක් තියෙනවා එතකොට අනිත් අප උත්සව කැමතියි කියලා ඉතින් හරි එතකොට සර් ජනාධිපතිතුමා හැම ඒකට මේ බලපෑම් කරන්නේ නැද්ද? ජනාධිපතිවරයාට බලපෑම් කරන්න පුළුවන්. එයා පක්ෂ නායකයා ආණ්ඩු නායකයතර එහෙම කරන්න එපා කියලා කියන්න පුළුවන්. හොඳේ? නමුත් එහෙම කෙරෙන්නේ නැහැ නේ පුතේ. සෝයි මේ බ්‍රිතාන්‍ය එහෙම අපේ රටේ മന്ത്രി කෙනෙක් එහෙම ඉඳලා නැද්ද? ආණ්ඩුවේ? අපේ ආණ්ඩුවේ බ්‍රිතාන්‍ය മന്ത്രിවරයෙක්ද පුතේ? නෑ නෑ සර්. බ්‍රිතාන්‍ය අපේ മന്ത്രിවරයෙක්. පුතේ ලංකාවේ අය ඉන්න බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ. අද වෙනකොටත් බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ ඉන්න ලාංකිකයෝ. ඒ කියන්නේ ඒගොල්ලෝ මෙහි පුරවැසියෝ නෙවෙයි. ඒගොල්ලෝ මෙහි පුරවැසියෝ නෙවෙයි. ඒගොල්ලෝ එංගලන්ත පුරවැසියෝ. හරිද? පුරවැසියන්ට විතරයි මේ පුරවැසියන්ට විතරයි මේ වෙන්න පුළුවන් ඒ රටේ මේ ඔව් තමයි මන්ත්‍රී කෙනෙක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වෙන්න අනිවාර්යෙන් රටේ පුරවැසියෙක් වෙන්න ඕන. මම දැක්ක මේ ඉතාලි මැතිවරණයකුත් තිබ්බා ඊයේ පෙරේදා. ඒ ඉතාලි මැතිවරණය සඳහා මේ ලාංකික ඉදිරිපත් වෙලා තියෙනවා. කියන්නේ ඒගොල්ලෝ ඉතාලිය ගිහිල්ලා පුරවැසි බව අරගෙන පදිංචි කට්ටිය මේ ඡන්ද ඉල්ලනවා ඉතාලියේ. එතකොට සර් ලංකාවෙත් පුරවැසි බව තියනවාද? සමහර රටවල් වල දැන් ඔකට කියන පුතා ditth පුරවැසි භාවය. දැන් සමහර අය ලංකාවෙත් පුරවැසි භාවය තියෙනවා ඉතාලියෙත් තියෙනවා. සමහර රටවල නීතියක් තියෙනවා ditth පුරවැසි භාවය තියෙනකොට ඡන්ද ඉල්ලන්න බෑයි කියන එක. සමහර රටවල එහෙම නීතියක් නැහැ. එතකොට ඒක ඒක ගෝඨාභයටත් තිබ්බනේ. එතුමා ඉල්ලා අස් කරගත්තානේ. ඒක ඉල්ලා අස් කරගත්තා. හරි පුතේ අපි පාරමට යමුද? ඔන්න 65 මැතිවරණයක් තිබ්බා. ඒ මැතිවරණයෙන් සිරිමා මැතිනිය පරාදයි. සිරිමා පරාද වුණා. දගී මහතා ජයග්‍රහණය කරා. දගී මහත්තයාගේ ආණ්ඩුව හැදුනා. 1970 මැතිවරණයක් තිබ්බා. ඒ මැතිවරණයෙන් පුතා දගී මහතා පරාදයි. දගී මහතා පරාදයි සිරිමා මැතිනිය දිනුවා. ලංකාවේ ඔන්න තට්ටු මාරු ක්‍රමය යන්නේ හොඳේ? ඔය කරන්නේ 1972 අර පළමු ජනරාජ්‍ය ඒකනේ හඳුන්වා දීම එකනේ සර්. ඔව් ඔව්. එතකොට මේ 70 මැතිවරණ ජයග්‍රහණය කරනකොට මැතිවරණ ව්‍යාපාරයේදී සිරිමා මැතිනිය මෙලට මිනිස්සුන්ට පොරොන්දුවක් දුන්නා. මිනිස්සුන්ට කිව්වා මම ලංකාවට අලුත් ව්‍යවස්ථාවක් හදනවා. බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයෙන් අපි සම්පූර්ණ නිදහස ගන්නවා. ඒකට අපිට ජනවරමක් ඕන. ජනතාවගේ කැමැත්ත ඕන ඒකට. ඉතින් මෙහෙම කිව්වා සිරිමා මැතිනිය. ඉතින් මේ රටේ මිනිස්සු ඒක පිළිගත්තා. සිරිමා මැතිනියට ජනවරමක් දුන්නා. කියන්නේ බහුතර බලයක් දුන්නා. අපි කතා කරා මැතිවර ප්‍රතිඵලය කොහොමද කියන එක 970 මැතිවරණයේදී සිරිමා මැතිනිය ආසන 70 ගාණක් ජයග්‍රහණය කළා. එතන එයා ආණ්ඩුවක් හැදුවා. ආණ්ඩුවක් හදලා මොකද කරේ? තේරීපත්තුණු පාර්ලිමේන්තු මන්ත්‍රීවරු සියලු දෙනාම ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයක් බවට පත් කරා. ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයක්. දැන් පුතාලා දන්නවා සම්පාදක කියන එක. දන්නවද පුතේ? තේරීපත්තුණු මන්ත්‍රීවරු ව්‍යවස්ථා කියන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මේ තේරීපත්තුණු සියලු මන්ත්‍රීවරු අලුත් ව්‍යවස්ථාවක් හදන කමිටුවට දැම්ම කියලා කියන්නකෝ. එහෙම හිතන්නකෝ අලුත් ව්‍යවස්ථාවක් හදන කමිටුවක් තියෙනවා. ඒ කමිටුවට මන්ත්‍රීලා 151 දෙනාම දැම්මා. 151යි මන්ත්‍රීවරුපත් වෙන්නේ. ඔක්කොම කට්ටියකට දාගත්තා. දාලා අලුත් ව්‍යවස්ථාවක් හැදුවා. හදලා ඒක 1972 අවුරුද්දේ මැයි මාසේ 22 දවසේ ඒ ව්‍යවස්ථාව සම්මත කරගත්තා. ඉතින් මේක තමයි අපි කියන්නේ පළමු ජනරාජ්‍ය ව්‍යවස්ථාව. පළමු ජනරාජ්‍ය ව්‍යවස්ථාව. මේ ව්‍යවස්ථාව මගින් සිරිමා මැතිනිය මොකද කරන්නේ? අර බ්‍රිතාන්‍ය හා තිබුණු බැඳීම් අවසන් කරනවා. ඔක්කොම නැති කළා දානවා. රාජනායකයා රජන කියන ගයින් කළා දැම්මා. රාජනායකයා ලාංකිකයෙක්.
අපේ පාර්ලිමේන්තුව නීති පනවන්න සීමා දාලා තිබෙන බ්‍රිතාන්‍යය ඒ වයින් කරා. ඕන නීතියක් පනවන්න පුළුවන් විදිහට ව්‍යවස්ථාව හැදුවා. ඊළඟට අපේ නඩුවක් සම්බන්ධ අවසන් තීන්දුව දුන්නේ බ්‍රිතාන්‍ය අධිකරණයනේ. ඒක නැති කළා දැම්මා. ලංකා ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් තමයි අවසන් තීන්දුව දෙන්නේ. ඒ විදිහට අර නීත්‍යානුකූලව බැඳීම් ටික සියල්ලම එතුමිය නැති කරාම 72 ව්‍යවස්ථාවයි. ඉතින් ඒ නිසා 72 ව්‍යවස්ථාවෙන් තමයි ලංකාව පූර්ණ නිදහස ලබා ගත්තේ. අතන සටේ හැමෝටම පූර්ණ නිදහසක් නෙවෙයි. ඒක අර්ධ අපි කියන්නේ ඒකට ඩොමිනියන් නිදහස. ඩොමිනියන් නිදහස. තමයි අපිට හම්බුනේ මේ 1948 ඩොමිනියන් තත්ත්වය. දැන් ගොඩක් වෙලාවට ගෙවල් වල තාත්තලා හැම ඉන්නේ ඒ ඩොමිනියන් වගේ තමයි ඉන්නේ. අම්මලා තීරණ ගන්නේ. එහෙම නැද්ද? එහෙම තමයි. නේ? තාත්තා හිටියට අම්මා තමයි අවසාන තීන්දුව ගන්න. ඒක කරන්න ඕනේ නැහැ. එහෙම ඕනේ නැහැ. අය යන්න ඕනේ නැහැ. එහෙම කියන්නේ නැද්ද? අනන්තයක් කියනවා ඕකන. අනන්තවත් කියනවා. ඒක තමයි. ඒ බලධාරී අම්මා තාත්තා හිටියට එයා තාත්තා තමයි ඩොමිනියන්. එතකොට හොඳේ. තාත්තා 100ක් නිදහස් නැහැ. තාත්තගෙන් නොහා අම්මගෙන් විතරක් අහන්නේ. මොකද උදේ? ඒකෙන් තාත්තගෙන් අහන්නේ තු අම්මගෙන් විතරක් අහන්නේ. ඒක තමයි. හොඳේ. එතකොට තාත්තගේ ස්වභාවය තේරුම් ගන්න තාත්තා ඩොමිනියන්. හොඳේ. සමතරම නෙවෙයි. සමහර තැන්වල ඈ. හොඳයි. අද උත්තර ලියාගමු. දැන් ළමයින්ට මොනවා හරි දිනා ගන්න ඕන නම් මොකද කරන්නේ? කවුද අල්ලන්නේ? තාත්තවද අම්මවද? තාත්තව. ඈ? අම්මා හරහා තමයි තාත්තට යන්නේ. ඒක තමයි. අම්මව ගානට අඳ ගන්න පුළුවන්. ඇඳුවට පස්සේ අම්මා කියනවා මේ වැඩේ කරලා දෙන්න ඕන. ඒක තාත්තා කරලා දෙනවා. එහෙම නැද්ද? අන්නේ ඒව තමයි. එහෙම තමයි. හොඳයි. අපි උත්තර ලියමු. දෙවෙනි උත්තරේ නිස. ඔව්. ප්‍රශ්න දෙකට උත්තරය. මොකද්ද මාතෘකාව? මාතෘකාව 1972 පළමු ජනරජ ව්‍යවස්ථාව හා පළවෙනිකට උත්තරය දව තියෙන්නේ. නෑ පුතේ. අපි ඒක ලිව්වයි. සිග්නල් අඩුයි මට. මෙන්න මේ මාතෘකාව පුතේ පිටු අංක 120 තියෙනවා පුතේ බලන්න. මේක මාතෘකාව. උදාහරණ මේ බෝඩ් එක පුතේ පේනවද මදිද? අපිට හොඳට පේනවා සර්. ජාලජ ව්‍යවස්ථාවක අඩුපාඩු තිබ්බේ නැද්ද? වැරදි යම. මොකද පුතේ? පළමු ජනරජ ව්‍යවස්ථාවක වැරදි අඩුපාඩු එහෙම තිබ්බේ නැද්ද? අපෝ අනන්තවත් තියෙනවා පුතේ. අපි හදාගත්ත පළවෙනි ව්‍යවස්ථාවනේ. ඒකේ අඩුපාඩු තිබ්බ ගොඩක්. ඒවා ඉතින් ඊළඟ ව්‍යවස්ථාවෙන් හදාගත්තා. හොඳයි පුතේ අපි ලියමු උත්තරයක්. ලියාගමු. 1970 මහ මැතිවරණයේදී මහ මැතිවරණයේදී මහ මැතිවරණයේදී ශ්‍රී ලංකාවට නැත්නම් අපි ලියමු ලංකාවට කියලා ලංකාවට නව ව්‍යවස්ථාවක් ලංකාවට නව ව්‍යවස්ථාවක් හඳුන්වා දීම සඳහා මොකද සර් 1970 මහ මැතිවරණ 70 මහ මැතිවරණයේදී ලංකාවට නව ව්‍යවස්ථාවක්
හඳුන්වා දීම සඳහා සිරිමාව් මැතිනිය ජන වරමක් ඉල්ලා සිටියාය. සර් හතරවෙනි පාඩම අපි කරන්නේ නැද්ද? කරමු. ඉල්ලා සිටියාය. මැතිවරණයෙන් එතුමියට ජය ලැබුණි. සර් අපිට ආයි ඉස්කෝලේට එන්න කවද්ද අපි? පුතේ මේ නොවැම්බර් මාසයේ පළවෙනිදා අනිත් පන්ති පටන් ගන්නවා කියලා රජය නිවේදනයක් කරලා තියෙනවා. සර් ඒකට අමතර පන්ති පටන් ගන්නද? අපිට ඕක සෝ ඒ විදිහටම වෙයිද? කියන්න බෑ ඉතින් නේද? මෙච්චර කල් ඔහොම තමයි කිව්වේ. පටන් ගනි මම හිතන ගොඩක් වෙලාවට පටන් ගනි. සර් ඒකට අමතර පන්ති වලට ලියලා නැතාම හැමෝම ගෙන්නනවද? මොකද පුතේ? සර් 9 වසර 10 වසර හැමෝම ගෙන්නනවද? ඔව්. 6 7 ගෑනුන් පිළිගන්නයිද වෙන වෙනම නේද? ඔන්ලයින් නවත්තන්න නැහැ සර්. සර් ගෑනු පිරිමිද? එහෙම ගෑනු වෙනම පිරිනම වෙනවද? පුතා එහෙම මේ ඒක තීන්දුව කරගන්න කියලා තියෙනවා ඉස්කෝලේට. ඉස්කෝලෙන් තමයි තීන්දුව ගන්න. තාම මුකුත් අපිට එහෙම කියලා නැහැ පුතේ. සර් ඔන්ලයින් නවත්ත. ඔන්ලයින් නවත්තන එක නැහැ පුතේ. ඔන්ලයින් කරයි. සර් මේ ඔය ඇති අර මේ සිරිමාව මැතිනිය ඔහොම කරපු එකට සර් ඔය ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලය කියන්නේ මම කියන්න පුතේ හරි. කියන්න පුතේ අපි නවත්තපු තැන කොහොමද කියලා? එතුමියට එතුමියට ජය ලැබුණේ. තේරීපත් වුණු සර් මේ සිරිමාව මැතිනිය ජනවරමක් ඉල්ලා සිටියේ මැතිවරණයෙන් එතුමියට ජය ලැබුණේ. එයා දිනුවා. ජනවරම හම්බුණා. එයා දිනුවා. හරි පුතේ. තේරීපත් වූ පාර්ලිමේන්තුව ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයක්. තේරීපත් වූ පාර්ලිමේන්තුව. ඒ කියන්නේ සියලු පාර්ලිමේන්තු මන්ත්‍රීවරු අදහස එකයි එකේ. තේරීපත් වූ පාර්ලිමේන්තුව ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයක්. බවට පත්කර ශ්‍රී ලංකාවට නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සකස් කළේය. සර් ඒකට මේ ඉතිහාසෙස මේ ආගේ පාලනය යටතේ සර් රට වැඩිපුරම දියුණුවනේ. සිරිමාව මැතිනිය ගාව නේද? සිරිමාව මැතිනිය ගාව ලොකු දියුණුවක් ඇති වුණා පුතේ. අපි ලියා ගමු. එම ව්‍යවස්ථාව මගින් බ්‍රිතාන්‍ය සමග තිබූ
බ්‍රිතාන්‍ය සමග තිබූ ව්‍යවස්ථානුකූල බැඳීම් බෝඩ් එක බලන්න ව්‍යවස්ථානුකූල බැඳීම් ව්‍යවස්ථානුකූල බැඳීම් ව්‍යවස්ථානුකූල බැඳීම් ඉවත් කරනු ලැබීය ඉවත් කරනු ලැබීය ඉවත් කරනු ලැබීය 1972 මැයි මාස 22 වන දින 1972 මැයි මාස 22 වන දින දන්නේ නැහැ මැයි මාස 22 වන දින 22 වන දින නව ව්‍යවස්ථාව සර් නව ව්‍යවස්ථාව තුටකින් නව ව්‍යවස්ථාව සම්මත කරගැනින සෝ ඒතකොට මේ ව්‍යවස්ථාව සම්පාදනය කරන්න කලින් ඒකට මේ රටේ හමුදාවත් එක්ක බ්‍රිතාන්‍යයක්ද ලංකා හමුදාව හිටියා පුතේ. බ්‍රිතාන්‍ය යටතේ තමයි ලංකා හමුදාව තිබුණේ. එයාගමු. එය පළමු ජනරජ ව්‍යවස්ථාව ලෙස හැඳින්වේ. මේ ප්‍රශ්න කොළ ටිකද ඔව් දෙව්. ප්‍රශ්න කොළ ටික ප්‍රශ්න කොළ ටික දුන්නේ නැහැ නේ සර්. හම්බුනේ නැද්ද? නෑ මං ආවා නැස්සේ මට හම්බුනේ නැහැ. හම්බුනේ නැහැ. ගොඩක් දෙයට හම්බෙන්නේ නැහැ නේ සර්. හම්බුණා සර් මම නම් ගත්තා සර් මාත් ගත්තා. ඔයගොල්ලෝ ආවට පස්සේ මතක් කරලා ඉල්ල ගන්නවා. මටත් සර් සර් මේ ටියුට් එක නම් මේ ටියුට් එකක් තියෙනකෝ මං කෝ ටියුට් එක ගත්තා කියලා. මේ ප්‍රශ්න කොළ ටික දන්නේ නැහැ කිව්වේ ටියුට් එක කියලා. ටියුට් එක කියනකොට ඒක තමයි. මං කෝ ඒක සර් දැම්ම කියලා. මම පුතේ එව්ව නෙමෙයිද? ඔව්. මේක ගහගත්තා සර්. සර් මේකේ මේ වේගුත් තියෙනවානේ මොකද පුතේ? මොකද්ද මේ පොතක්ද? ප්‍රශ්න ඒ පොතක් තියෙනවා. එකක් කරමුකෝ සර්. ඒක නම් ගත්තා ඒ පොතේ නම පොතක් වරදිලා පුතේ හොඳේ. මේ ජනරජ ව්‍යවස්ථාවට මේ ලංකාවට අවාසියක් උන්නේ නැද්ද? මොකද්ද පුතේ? ඔය පළමු ජනරජ ව්‍යවස්ථාවේ ලංකාවට පොඩි අවාසියක් එහෙම උන්නේ නැද්ද? අවාසියක් නෑ පුතේ. ඒ වෙනකොට අපිට උනේ එකෙන් වාසියක්. කියන්නේ අපි බ්‍රිතාන්‍යයෙන් නිදහස් වුණානේ. ඒක අපිට ලොකු වාසියක් වුණා. ඕකේ තිබ්බ අඩුපාඩු මොනවද එතකොට මං කියන්නම්. සර් ඔව්. සර් අපිට දැන් ඉරිද පන්ති තියෙනෝනේ. ඔව්. සේක උදේ 5ට 6ට දාගන්න බැරිද? පුතේ පාන්දරද? සර්ට එන්න බෑනේ එතකොට ඔයම් ප්‍රශ්නයක් තියෙනවා පුතේ? සර් මේ ගෙදර නෙමෙයිද කරන්නේ? නෑ නෑ. එහෙනම්
එදී මාතිගේ ආනී ඒකයිනේ අපේ ගෙදර බෑනේ කරන්න පොඩි කට්ටියත් එක්ක. පාරට එපා වෙනවා. ඒක නම් අවුලක් නෑ ඇස්ස පුංචි අයින් එකත් හොඳයිනේ ඔයා දන්නේ දැන් මෙහෙනම් පුතේ මේ ෆයිබර් ලයින් එක තියෙනවනේ. දැන් අපේ ගෙදර ෆයිබර් ලයින් නෑ. මේ රවුටර් එකට ගියාම සෙට් කරගන්න එපායි. ඒ ටික සෙට් කරලා ඔක්කොම වරෙන් වයර් ටික ඇදලා එනකොට මේගොල්ලෝ ගිහිල්ලා එහෙම ඇදගෙන ගියාම කුකුල්ලෝ ගියා වගේ. ඊට පස්සේ ඉතින් ඔක්කොම ටික බිම. ඕකේ. ලැප් එක දීම දාලා ඔව්. ඊට පස්සේ ලක්ෂ ගාණක පාඩුවක් වෙන්නේ. පුතේ අපි අතට දැම්ම ගෲප් එකට හොඳේ. හොඳයි. අපි යමු ඊළඟ මාතෘකාවට. 1978 ව්‍යවස්ථාවේ ප්‍රධාන අංග කියවල දායිසෝ. මොකද උදේ? මං ගෙවන්න අභිලාෂයට හරියන්න මං ගෙවන්න ලෝභ නැහැ සදී. ආයි මොනවයි අභිලාෂය කටහඬක් ඇහුනේ මේ පස්සේනේ මං ඉතින් උඹ ඇවිල්ලා නැතුව ඇති කියේ අපි ආවත් පේන්නේ නෑනේ. ඔයාවත් අපිව පේන්නේ නැහැ නේස ඔයාවත් අපිව පේන්නේ නැහැ නේ ඔව් යදියාද කන්දේ අන්දේ කියන්නේ අම්බඩෙන් බස් අම්මේ ඔය මයික් ඔෆ් කරලා කෑ ගහන්න මේ මගේ අඩි ඉතිහාසෙ පොත කොහෙද තියෙනවද දන්නේ නැහැ. සර් අභිලාෂේ කට ෂට් ඩවුන් වෙලානේ. කාම්බරේ මගේ ඇඳේ මෙට්ටේ යට ඇඳේ යට හොඳේ ඇඳේ යට පෙට්ටි දෙකක් ඇති. ඉන්නේ ඔයාලට වෙන්න බෑ ඒක. සෙනුජ්‍ය හද්දි ඔන්න රහස එළි වෙනවා. ඒසානේ කවුද මයික් ඔෆ් ඔන් කරන් කෑ ගහන්නේ තෙනුදද කොහෙද? හරි දැන් පුවක් අපිට සෙනුජ්‍ය කියන්නේ මේ ඕන එකක් පොඩි වැරදීමක් වුණා මේ මම දන්නේ ඔයගොල්ලන්ට මේ 6 පිටු අංක 6 7 මං හිතන්නේ මේ අපිට තියෙන්නේ පහනේ මේ පහ තමයි තියෙන්නේ මේ පුතේ කවුරු හරි දාන්න පුතේ පිටු අංක මේ 4 5 ගෲප් එකට සර් ගෲප් එකට දාන්න බෑනේ. මං හදන්න පුතේ කීවෙනි මොන මාතෘකාවක් තියෙනවද? පුතේ තියෙන 72 ව්‍යවස්ථාව 78 ගෲප් එකට දාන්න පුළුවන් 78 ව්‍යවස්ථාව සර්ට දාන්න පුළුවන් අපිට දාන්න බෑ. රැට දාන්න පුළුවන් නේ අපිට දාන්න බෑ. sorry only admin කරලා සර් හරි ඒකනේ. හරි පුතේ හරි දැන් මේක හදුවා හොඳේ සර් ඒක only admin කරලා අන් දැන් පුළුවන් මාතෘකාවට මේක එන්න ඕන හැදුවත් කරන්නේ අපි දාන්නේ. 78 නේස නෑ නේස සර් 78 නෙමෙයිද සර්? ඒකනේ සර් පස්වෙනි එක 1978 ව්‍යවස්ථාවේ ප්‍රධාන අංගනේ පුතේ මාතෘකාවක් නැද්ද ඔයගොල්ලන්ගේ ජාතික රාජ්‍ය සභාව එහෙම කියලා ඒව නෑ සර් ඒක කොපි වෙලා නෑ සර් ෆොටෝ වෙලා නෑ ඒක සුදු ඔව් සර්, පාට තව තියෙනවා ඉතුරු වෙලා තියෙනවා 1978 තියෙනවා විධායක ජාතිය ජනාධිපති ධූරය කියලා එකක් තියෙනවා 1978 ව්‍යවස්ථාවේ ප්‍රධානාංග සඳහන් මොකද කියන එක සර් මම දැම්මා. ඔය දාපු එකේ නම් තියෙනවා ජාතික රාජ්‍ය සභාව කියලා. මගේ එකේ. නෑ පුතේ සර්ට අපි කියන්නේ නැහැ සර් මම දාපු එකේ ඇති. සර්ට සිග්නල් නැහැ. සර්ට සිග්නල් තියෙනවා සර්ට සිග්නල් නම් තියෙනවා සර්.
ඇහෙන්නේ නැද්ද සර්? යාන්තම් සර්ට ඇහෙනවා. සිග්නල් මං තාත්තා සර්ගේ සවුන්ඩ් සර්. කට් කරලාද කොහෙද සර්ගේ? දැන් ඇහෙනවද? සවුන්ඩ් එක වැඩි කරගත්තා නම් හරි සර්. හෙලෝ. සර්ගේ සිග්නල් රතු පාටට පෙන්නන්නේ සර්. නෑ සර් සිග්නල් හොඳට තියෙනවා සර්ට සුදු පාට. අපි අපි සර් අතර තියෙන සම්බන්ධතාවය. අපුතේ මේ කවුද මේ රශ්මික වෙලා තියෙනවා හරි එක. අපිට ඒව නෑනේ සර්. ඔව් අපිට සර්. සර් ෆොටෝ කොපි ගිහිල්ලා නෑ සර් එහෙම කොටසක්. නැද්ද? 1972 ඊට සුදු පාට තව මේ හිස් තැන ගොඩාක් නිකන් A4 වලින් භාගයක් විතර මේ සුදු පාට නිකන් ෆොටෝ කොපි ගහයිච්ච නැත්නම් තියෙනවා. ඊළඟ පිටුව බලන්න පුතේ. නෑ ඊළඟ සර්. හතරවෙනි පිටුවේ තියෙනවා. 4 5 මාරු වෙලා සර්. හරි කමන්න පිටු අංක 4 තියෙන මේ මාතෘකාව කියන්න පුතේ. 1972 පළමු ජනරාජ්‍ය ව්‍යවස්ථාවේ ප්‍රධාන අංග ලක්ෂණ. හරි ඒක තමයි ඊළඟට තියෙන මාතෘකාව. සර් පිටුවකේ නම් වැරදි ගාල් තියෙන කන පිට ගහලා. ඒ ප්‍රශ්නයක් නෑ හොඳේ. ඒක අපි කොහොමද ගන්න මේ කපලා ගන්න ඕන දෙකට වෙන් කර ගන්න ඕන. සර් එතකොට ඒක දෙන්න ඕන. ඔව්. පොඩ්ඩක් සර් ඉන්නේ කලව ගන්නකම්. සර් ඒකට අධිකරණ එකක් දාලා දිනමුද සර්? ඒ පුතේ වැරදිලා ඒක. ඒක එනවා පස්සේ හොඳේ. හතරවෙනි පිටුව විතරද? මොකද පුතේ? හතරවෙනි පිටුව විතරද? පිටු අංක හතරවෙනි පිටුව විතරද? වැරදිලා තියෙනේද? නෑ හතරවෙනි පිටුව විතරක් දාන්න ඕනේ නැත්නම් පහක් දාන්න දාන්න ඕනේ ඕනේ. මොකද හතරවෙනි පිටුවද පහක් විතරද දාන්න කියලා. පහක් දාන්න හොඳේ. ආ සර්. ඔය කාලේ ලොකු අංජා එහෙම වෙලා නැද්ද? මේ කාලේ නම් නෑ පුතේ. පුංචි පුංචි හිචි වෙච්ච ඒවා නේ සර්. මේ කාලේ එහෙම අපිට අහන්න හම්බෙන්නේ නැහැ ගොඩක් පංචාප්ත මං ඔයාලට කිව්වේ මේ කාලේ අහන්න හම්බෙන ගොඩක් අඩුයි ඒවා. අපිට වැඩියෙන් අහන්න හම්බෙන්නේ මේ වගේ සිද්ධි 77න් පස්සේ. පුතේ බලමු අපි ප්‍රශ්න අංක 1. අංක 1 තියෙන්නේ 1972 පළමු ජනරාජ්‍ය ව්‍යවස්ථාවේ ප්‍රධාන අංග ලක්ෂණ 4ක් සඳහන් කරන්න. අපි ඒක ලියා ගමු. නාමික විධායක ජනාධිපති ජාතික රාජ්‍ය සභාව ළඟට අගමැතිවරයා ප්‍රමුඛ අමාත්‍ය මණ්ඩලය ඊළඟට අධිකරණ පද්ධතිය සර් ඔයගෙන හැදීමක් කරන්නේ නැද්ද? නෑ පුතේ නෑ. අපි කරමු ඊළඟට හොඳේ. ඊළඟට මේව තියෙනවා පුතේ. පුතේ එක තැනක චූටි අඩුවක් තියෙනවා. මේ ඒක තමයි මේ දුන්නේ ඔයගොල්ලන්ට. ඈ ඔව්. සර් මේ 6 ජනේ පටන් ගත්ත සර් 8ට චූටි 8 ඉඳන් 10 වෙනකන් ගණන් පන්ති තියෙනවා. විනාඩි 15ක් විතර කලින් අරන ඕනද? ඔව් පුතේ මේ 8යි 50ට නවත්තන්න හොඳේ. මේ දෙක පුතේ ලිව්වද? ඇයි බං මම පන්ති දෙකකට යන්න ඕනේ? පුතා මේක ලිව්වද? ඔව් සර්. සර් බෝඩ් එක පැහැදිලි මදිනේ සර්. ගෲප් එකට දාන්න බැරිද? නෑ පැහැදිලි සර්. මේ තියෙන්නේ පුතා මේ අහන්න මේ තියෙන්නේ 1972 ව්‍යවස්ථාව හඳුන්වා දුන්නු ව්‍යවස්ථාවේ තියෙන මූලික අංග ටික. කියන්නේ ආණ්ඩුවේ කොටස් ටික තමයි මේ තියෙන්නේ. මූලික අංග ටික. දැන් අපි ඊළඟට මේවා වෙන වෙනම සාකච්ඡා කරනවා අපි. හොඳේ? මේක අපි ලියා ගන්න. ඔව්.
ඕක ගෲප් එකට දාන්නකො මට සිග්නල් අවුට්. අයියෝ මේ මහා පාර ඉඳලත් මේකට සිග්නල් නැහැ කියනවනේ.